රිටිගල සහ සිංහරාජය. මේ දෙකම සංචාරයට බොහොම ජනප්‍රිය තැන් දෙකක්නේ. හැබැයි මොනවද මේ දෙකේ හොඳ නරක? සංචාරයක් සඳහා මේ දෙකෙන් වඩා සුදුසු කෝකද? දෙකෙන් එකක් තෝරගන්න වෙනවා නම් කොහොමද අපි ඒක තෝරගන්නේ? මොන කරුණුද අපි බලන්නේ? අපි මේ වීඩියෝ එකෙන් බලන්නේ අන්න ඒ ගැන. බලමු. දැන් සංචාරයකට වැඩියෙන් හොඳ රිටිගලද සිංහරාජයද කියලා තෝරගනිද්දී අපිට බලන්න වෙන මූලිකම දේ අපි මොන අත්දැකීම්ද මේවට ගිහින් ගන්න කියන එකනේ. මේ රිටිගලයි සිංහරාජයයි දෙකම වනාන්තර බව අපි දන්නවනේ. කැලේකට යන අත්දැකීමනේ මූලික වශයෙන් හම්බ වෙන්නේ. ඒකේ තව කැලේ තියෙනවා අපි ටික පස්සේ බලමු. නමුත් අපි සරලම පැත්තේ ඉඳන් බැලුවොත් වනාන්තරයකට යෑමෙන් අපි ගන්න බලාපොරොත්තු වෙන එක අත්දැකීමක් තමයි කැලේක ඇවිදීම කියන එක. මේ දෙකම කැලෑහින්දා කැලේක ඇවිදීම කියන අත්දැකීම නම් ගන්න ඕනි වෙන්නේ. ඒ මට්ටමේදී දෙකම එකයි කියන්න පුළුවන්. හැබැයි රිටිගලයි සිංහරාජයයි කියන කැලෑ දෙක එක වගේද? නෑ. මේ දෙක වෙනස්. දැන් මම මේ වෙනස් කියලා කිව්වහම මේ දෙකේ යම් සමානකම් නැතුව නෙමෙයි. ගස්වැල් සහ සත්තු අතරේ යම් සමානකම් තියෙනවා මේ දෙකේම. හැබැයි මුළුමනින්ම වගේ වෙනස් කැලෑ දෙකක්. ඒ කියන්නේ රිටිගල වනාන්තරයට ගිහිල්ලා ගන්න වනාන්තර අත්දැකීමයි සිංහරාජ වනාන්තරයට ගිහිල්ලා ගන්න වනාන්තර අත්දැකීමයි එකම නෙමෙයි. අපි විස්තර බලමු. මෙහෙම තේරුම් ගන්නකෝ. සරලව කිව්වොත් මේ වනාන්තර දෙකේ පෙනුම වෙනස්. ඒ වගේම හම්බ වෙන සත්තු සහ ගස්වැල් වෙනස්. ඒ වගේම මේ වනාන්තර දෙක ඇතුලේ දේශගුණ තත්ත්වයන් වෙනස්. සිංහරාජ ගැන නම් අපි අත්‍තරම සෑහෙන විස්තරයක් කරලා තියෙනවා වීඩියෝ ගණනාවක. රිටිගල ගැනත් කරලා තියෙනවා. ඉච්චර විස්තර මෙතෙන්ට වැඩක් නැහැනේ. අපි නිකන් සරලව බලමු මේ වනාන්තර දෙකේ පෙනුම වෙනස් කියන්නේ මොකක්ද කියලා. දැන් සිංහරාජ කියන්නේ ලංකාවේ තෙත් කලාපයේ තියෙන වනාන්තරයක්නේ. අපි සාමාන්‍යයෙන් වැහි වනාන්තර කියලා කියන්නේ. රිටිගල තියෙන්නේ වියලි කලාපේ. එතකොට ඒක වියලි කලාපීය වනාන්තරයක්. දැන් එතකොට මේ දෙකේ වෙනස්කම් බැලුවහම වැහි වනාන්තරයක තියෙන ලක්ෂණ විදිහට සිංහරාජ කියන්නේ උස ගස් තියෙන ඒ ගස් විවිධ ස්තර ගණනාවකට හැඩගැහිලා තියෙන හුඟක් ඝන වනාන්තරයක්. නමුත් රිටිගල කියලා කියන්නේ වියලි කලාපීය වනාන්තරයක්නේ. ඒවා අර සිංහරාජ වගේ උස ගස් තියෙන වනාන්තර නෙමෙයි. උස ගස් තියෙනවා. දැන් රිටිගල විශේෂයෙන්ම සමහර හුඟක් උස ගස් තියෙනවා. හැබැයි අර සිංහරාජ වගේ ඒ ගස් ගොඩාක් ස්තර අණු හැඩගැහිලා නැහැ. ස්තර කීපයක් තමයි දකින්න පුළුවන් වෙන්නේ. ඒ වගේම රිටිගලදී වනාන්තරයේ බිම් මට්ටමේදී සෑහෙන ඇතුළ පේනවා. සිංහරාජෙදී එහෙම හැමතැනම එහෙම පේන්නේ නැහැ. එතකොට කැලේ ඇවිදීම කියන අත්දැකීම පැත්තෙන් සිංහරාජයේ රිටිගලයි සංසන්දනය කළොත් ඔය වගේ. ඒ වගේම අපි කැලේකට යනකොට ගොඩ දෙනෙක් බලාපොරොත්තු වෙන දෙයක් නේ සත්තු දකින්න. දැන් වනජීවීන් කිව්වහම සාමාන්‍යයෙන් ගොඩ දෙනෙකුගේ ඔළුවට එන්නේ ලොකු සත්තුනේ. අලි, කොටි, වලස්සු, කුළුමීමෝ වගේ එහෙම සත්තුනේ. හැබැයි වනාන්තරයේ ඉන්න එහෙම නැත්නම් මිනිසාගේ උදව්වකින් තොරව ඉන්න හැමෝම වනජීවීන් තමයි. කුරුල්ලෝ, ගෙම්බෝ, කටුස්සෝ, සමනල්ලු ඒ ඔක්කොමත් වනජීවීන්. දැන් ඒකට සත්තු දැකීම කියන එක පැත්තෙන් රිටිගලයි සිංහරාජයයි අතරේ තියෙන සමාන අසමානකම් පොඩ්ඩක් බලමු. දැන් මේ දෙකේම ලොකු සත්තු ඉන්නවනේ. දැන් උදාහරණයකට අලියා ගත්තොත් මේ වනාන්තර දෙකේදීම අලියා හම්බ වෙන්න පුළුවන්කම තියෙනවා. හැබැයි අලියෙක් හම්බ වෙන්න වැඩි ඉඩ තියෙන්නේ රිටිගලදී. සිංහරාජෙදී ඉතාම කලාතුරකින් තමයි අලියෙක් හම්බ වෙන්න chance එකක් තියෙන්නේ. ඊළඟට කොටියා, ලෙපර්ඩ් දෙකේම ඉන්නවා. හැබැයි දෙකෙන් කොයි එකේදී වුණත් දකින්න හම්බ වෙන්නේ ඉතා කලාතුරකින්. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. සිංහරාජෙදී කොටි ඉන්න බවට සලකුණු අනිවාර්යයෙන්ම දකින්න පුළුවන්. පරීක්ෂාවෙන් බලාගෙන ගියොත් එහෙම නැත්නම් ගයිඩ් එකේ රැඳිවුණොත් කොටි වසුරු සමහර විට ආහාර ගැනීමේ සලකුණු දකින්න පුළුවන්කම තියෙනවා. ඊළඟට වලහා රිටිගල ඉන්නවා. හැබැයි සිංහරාජ නැහැ. රිටිගල වුණත් වලහා සාමාන්‍යයෙන් ඉන්නේ අපි සාමාන්‍ය සංචාරයට යන්නේ නැති දැඩි රක්ෂිතය කියන කොටසේ කියන එක තමයි කියන්නේ. අනිත් හරියදී වලහෙක් හම්බ වෙන්න තියෙන chance එක ගොඩක් අඩුයි කියන්නේ. එතකොට කැලේ පයින් යද්දී ඔහොම ලොකු සත්තු දැකීම ඔයාගේ වුමනාව නම් ඒකට වැඩි ඉඩකඩ තියෙන්නේ රිටිගලදී. එතකොට ඒ අනුව රිටිගලද සිංහරාජද වැඩියෙන් හොඳ කියලා ඔයාට තීරණය කරන්න පුළුවන්. හැබැයි මේ වනාන්තර දෙකේදීම අපි පයින් ඇවිදගෙන යනකොට හම්බ වෙන්න වැඩි chance එකක් තියෙන්නේ පොඩි සත්තු. කියන්නේ සාමාන්‍යයෙන් ගස් උඩ ඉන්න සත්තුන්ගේ නම් රිලව්, වඳුරෝ, දඬුලේ එන්නු වගේ සත්තුගේ ප්‍රමාණය තියෙනවනේ. ඒ වගේ ප්‍රමාණයේ සත්තු ඉඳලා බිම නම් මුවෙක් වගේ සතෙක් දක්වා තමයි සාමාන්‍යයෙන් හම්බ වෙන්න ඉඩකඩ තියෙන්නේ. දැන් එයින් සමහරු මේ වනාන්තර දෙකෙන් එකක විතරයි ඉන්නේ. තව සමහරු දෙකේම ඉන්නවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් ලංකාවේ බොහොම පොදුවේ දකින්න හම්බ වෙන රාජාලියා තමයි අපි කියන්නේ සර්ප රාජාලියා කියලා. සර්පන්ට් ඊගල්.
එයා මේ වනාන්තර දෙකේම හම්බ වෙනවා. එතකොට කැහිබෙල්ලා බ්ලූ මැග්පයි එයා හම්බ වෙන්නේ මේ වනාන්තර දෙකෙන් සිංහරාජය විතරයි. ඊළඟට තව කුරුල්ලෙක් ඉන්නවා පොරෝලුවා කියලා හූපු. එයා රිටිගලදී විතරයි හම්බ වෙන්නේ. ඉතින් ඔය වගේ සමානකමුත් තියෙනවා වෙනස්කමුත් තියෙනවා සත්තුන්ගේ. එතකොට කුරුල්ලෝ බලන්න, සමනල්ලු බලන්න, කටුස්සෝ, ගෙම්බෝ වගේ පුංචි වයිල්ඩ් ලයිෆ් කියලා කියන එහෙම පොඩි සත්තුන්ව බලන්නත් ඔයා කැමති කෙනෙක් නම් නැත්නම් ඒව බැලීම අරමුණු කරගෙන යන කෙනෙක් නම් ඔයාට මේ වනාන්තර දෙකේදීම මේ සත්තු හම්බ වෙනවා. නමුත් දෙකේදී හම්බ වෙන මේ සත්තු එකම වර්ග නෙමෙයි බොහෝ වෙලාවට. ඒ වගේම මට පෙනිලා තියෙන්නේ මේ සත්තු වැඩිපුර හම්බ වෙන්නේ සිංහරාජෙදි කියලා. ඒ වගේම මේ වනාන්තර දෙකේදී හම්බ වෙන සත්තු අතරේ දකින්න පුළුවන් තව එක වෙනසක් තමයි සිංහරාජෙදි හම්බ වෙන සත්තු ගොඩක් දෙනෙක් ලංකාවේ විතරක් හම්බ වෙන සත්තු. කියන්නේ මුළු ලෝකෙම වෙන කොහෙවත් නැහැ. ලංකාවේ විතරයි ඉන්නේ. ලංකාවට ආවේනිකයි. එහෙම අය ගොඩක් හම්බ වෙනවා සිංහරාජෙදි. රිටිගලදී ඒ විදිහේ සත්තු හම්බ වෙන එක සෑහෙන අඩුයි. දැන් සිංහරාජයට ගියොත් කැහිබෙල්ලා කියන්නේ බොහොම ජනප්‍රිය කුරුල්ලෙක්නේ බොහොම ලස්සන. එයා ලංකාවේ විතරයි ඉන්නේ. ඊළඟට මල්කොහා වතරතු මල්කොහා කියන කුරුල්ලා ලංකාවේ විතරයි ඉන්නේ. අබන් කුකුලා ලංකාවේ විතරයි ඉන්නේ. වලි කුකුලා ලංකාවේ විතරයි ඉන්නේ. සිංහරාජෙත් හම්බ වෙනවා රිටිගලත් හම්බ වෙනවා. එතකොට එහෙම ආවේනික සත්තු වැඩි හරිය හම්බ වෙන්නේ සිංහරාජෙදි. එතකොට වාගේ මේ වනාන්තර චාරිකාව ඒ වගේ වනාන්තරයේ ඩීටේල්ස් ගැන අවධානය යොමු කෙරෙන විදිහේ දෙයක් නම් එහෙම දේවල් බලන්න කැමති නම් එතකොට මේ වනාන්තර දෙක සෑහෙන වෙනස්. ඒ එකකට ගිහින් ගන්න අත්දැකීම අනිත් එකට ගිහින් ගන්න බෑ. දැන් එතකොට අපි බැලුවා මේ වනාන්තර දෙකේ වෙනස්කම් ගස්වැල් පැත්තෙන් සහ සත්තු පැත්තෙන්. අපි කියවනේ දේශගුණ තත්ත්වයනොත් වෙනස් කියලා. මොකද ඒ තියෙන වෙනස? ඒ තමයි දැන් රිටිගල තියෙන්නේ වියලි කලාපේ, සිංහරාජය තියෙන්නේ තෙත් කලාපේ. මේ නිසා මේ කලාපයට අදාළ දේශගුණ තත්ත්වයේ වගේම වනාන්තරයේ විසින් හදපු දේශගුණ තත්ත්වයක් වනාන්තරයේ ඇතුලේ තියෙනවා. එතකොට රිටිගල ගත්තොත් රිටිගල ඇතුළට ගියාම වාතය සෑහෙන වියලි ගතියෙන් යුක්තයි. ආර්ද්‍රතාවය අඩුයි. සිංහරාජයේ එක්ක බැලුවොත් රිටිගල සෑහෙන ආලෝකමත්. අර ස්තර ගාන අඩු හින්දා ඒ වගේම ගස් සිංහරාජය තරම් ළඟ ළඟ පිහිටලත් නැහැනේ. ඉතින් ඒක නිසා ආලෝකය ලැබෙනවා හොඳට. අනිත් පැත්තට සිංහරාජය බැලුවොත් වනාන්තරයේ ඇතුළ සෑහෙන අඳුරුයි. ගස් කොළන් සෑහෙන ස්තර ගාණක් තියෙනවා. ඒ වගේම ළඟ ළඟ ගස් පිහිටලා තියෙනවා. ඒක නිසා ආලෝකය ඇතුළට පෙරිලා එන්නේ ගොඩක් අඩුවෙන්. ඒ නිසා ඇතුළ සෑහෙන අඳුරු තත්ත්වයක් තමයි තියෙන්නේ. ඒ වගේම වනාන්තරයේ ඇතුලේ තියෙන වාතයේ ජල වාෂ්ප ප්‍රමාණය ගොඩක් වැඩි. ආර්ද්‍රතාවය ගොඩක් වැඩි. එතකොට වනාන්තරයේ තියෙන ඔය වගේ ලක්ෂණ වනාන්තරයේ පෙනුම කියන්නේ ගස්වැල් ඕගනයිස් වෙලා තියෙන විදිහ ඊළඟට ඉන්න සත්තු ඊළඟට දේශගුණ තත්ත්වයන් මේ වගේ වනාන්තරයේ ඩීටේල්ස් ගැන ඔයා බලනවා නම් එතකොට සිංහරාජයේ ගිහිල්ලා ගන්න අත්දැකීමයි රිටිගල ගිහිල්ලා ගන්න අත්දැකීමයි වෙනස්. එතකොට මේ මට්ටමින් ගත්තොත් රිටිගලයි සිංහරාජයයි කියන වනාන්තර දෙක එකක් අනික වෙනුවට පාවිච්චි කරන්න බෑ. ඊළඟට මේ වනාන්තරයකට ගියාම අපිට ගන්න පුළුවන් තව අත්දැකීමක් තමයි අපි හයික් එකක් විදිහටම වනාන්තරයට යනවා වෙන්න පුළුවන්. එහෙම හයිකින් සඳහා නැත්නම් ට්‍රෙකින් සඳහා වඩා හොඳ කෝකද? මේකේ ඇත්තටම අපිට කාරණා කීපයක් බලන්න පුළුවන්. එකක් තමයි ගොඩක් දුර ඇවිදින්න තියෙන chance එක. තව එකක් තමයි කන්දක් නගින්න ලැබෙන එක. ඒකට මේ දෙක පැත්තෙන් ගත්තොත් සිංහරාජයේදී ඇවිදින්න පුළුවන්කම තියෙන තරම් දුරක් රිටිගලදී ඇවිදින්න බෑ. මොකද රිටිගලදී සාමාන්‍ය සංචාරය සඳහා ඉඩ හම්බ වෙන්නේ අර පුරාවිද්‍යා රක්ෂිතයේ කෙළවරට යනකම් විතරයි. නමුත් සිංහරාජයේදී එහෙම නෙමෙයි. වාගේ හැකියාව සහ උවමනාව අනුව වාට මුළු දවසම වුණත් ඇවිදින්න තරම් දුර ඇවිදින්න පුළුවන්කම තියෙනවා. නමුත් ගොඩක් දෙනෙක් සිංහරාජය ගියාම නවදගහ බලන්න යනවා. තව කට්ටියක් මුලාවැල්ල නගිනවා. ඒ වගේ සාමාන්‍යයෙන් ওই පර්යේෂණ මධ්‍යස්ථානයේ කියන හරියට ගිහින් ආපහු එනවා. ඒ ටික සෑහෙන දුරක්. හැතැම්ම කීපයක දුරක්. ඒ වගේම කන්දක් නැගීම කියන එක පැත්තෙන් ගත්තොත් සාමාන්‍යයෙන් වා නිකන් පැය කීපයකට සිංහරාජය ගියොත් වාට මුලාවැල්ල කියන කන්ද නගින්න පුළුවන්කම තියෙනවා. ඊට වඩා ඈත තියෙන ඊට වඩා උස කන්දක් තමයි සිංහගල කියන්නේ. ඒකත් නගින්න පුළුවන්කම තියෙනවා. හැබැයි ඉතින් ඒකට සම්පූර්ණ දවසක් වගේ කාලයක් යනවා. රිටිගලදී අර සිංහරාජයේ මුල හරිය ඇවිදිනවා වගේම අපි කඳු බෑවුම දිගේ උඩට යෑම තමයි කරන්නේ. ඒ තේරුමෙන් යම් කන්දක් උඩට යනවා ගතියක් තියෙනවා. හැබැයි කඳු මුදුනකට යන්න බෑ. මොකද රිටිගල කඳු මුදුන තියෙන්නේ අර දැඩි ස්වභාව රක්ෂිතයේ ඇතුලේ. ඒක නිසා ඒකට සාමාන්‍ය සංචාරයට යන්න අවසර නැහැ. එතකොට කඳු මුදුනකට යන්න උවමනාව තියෙනවා නම් මේ වනාන්තර දෙකෙන් සිංහරාජය තමයි තෝරගන්න වෙන්නේ. දැන් එතකොට රිටිගලයි සිංහරාජය කියන වනාන්තර දෙකේම තියෙනවා
Tamanට විතරක් සීමා වෙච්ච ආකර්ෂණයනු. ඒ කියන්නේ එක වනාන්තරයකදී ඒ දේ ලබන්න පුළුවන් අනිත් එකේදී බෑ. මොනවද ඒ? රිටිගල නම් නටබුන්. පැරණි නටබුන් බලන්න රිටිගල කියන්නේ හොඳම තැන. රිටිගලදී කැලයට වඩා ඉස්මතු වෙලා පේන්නේ නටබුන්. කැලෙන් උඩට ඉස්මතු වෙලා පේනව නෙමෙයි. වනාන්තරය ගැන ලොකු අවධානයකින් යන කෙනෙකුට නෙවෙයි නම්. ඇත්තටම රිටිගල ගියාම කෙනෙකුගේ හිතේ රැඳිලා හිටින්නේ නටබුන් තමයි. වනාන්තරයට වඩා. වනාන්තරයේ සෑහෙන දෙයක් තමයි. හැබැයි ඒ වුණාට නිකන් හිතලා බැලුවොත් අන්තිමට හුඟක් මතක හිටින්නේ නටබුන්. ඒ තරම් ප්‍රමුඛයි. ඒක රිටිගල තියෙන විශේෂම දෙයක්. එතකොට රිටිගල අපි කැලේ ඇතුලෙන් ඇවිදගෙන යනකොට සෝබාදහම ඇතුලෙන් ඇවිදගෙන යනවා විතරක් නෙමෙයි. ඉතිහාසයත් ඔස්සේ තමයි ඇවිදගෙන යන්නේ. රිටිගලදී අපිට ඒක හොඳටම දැනෙනවා. සිංහරාජයේදී එහෙම නටබුන් නැති හින්දා අපිට එහෙම මිනිස් ඉතිහාසය පිළිබඳ දෙයක් දැනෙන්නේ නැහැ. හැබැයි පරිණාමික ඉතිහාසය ගැන, ජීවි ඉතිහාසය ගැන සෑහෙන දෙයක් සිංහරාජයේදී තේරෙනවා. ඒක ඉතින් අර මිනිස් ඉතිහාසයේ තරම් පහසුවෙන් තේරෙන දෙයක් නෙවෙයිනේ. ඒතකොට ඒ අතින් ගත්තාම රිටිගල ආකර්ෂණයන් වැඩි. අනිත් අතට සිංහරාජය ගියාම රිටිගලදී ලබන්න බැරි දෙයක් ලබා ගන්න පුළුවන්. ඒ මොකක්ද? කඳු මුදුනකට යන්න පුළුවන්. එකකට නෙමෙයි ඕනනම් දෙකකටත් යන්න පුළුවන්. එතකොට මේ වනාන්තර දෙකෙන් නීත්‍ය අනුකූලව කඳු මුදුනකට නැගීම කියන අත්දැකීම ගන්න පුළුවන් වෙන්නේ සිංහරාජයේදී විතරයි. ඊළඟට සිංහරාජයේදී සාමාන්‍යයෙන් හම්බ වෙන රිටිගලදී එහෙම හම්බ නොවන තව දෙයක් තියෙනවා. ඒ තමයි දිය ඇලි. සිංහරාජයට ගියොත් කොයි පැත්තෙන් ගියත් විවිධ ප්‍රමාණයේ දිය ඇලි දකින්න පුළුවන්කම තියෙනවා. දැන් පිටදෙනිය පැත්තෙන් ගියොත් දිය ඇලි ගොඩක් බලන්න පුළුවන්. කුඩව පැත්තෙන් ගියොත් ලොකු දිය ඇලි කියන ඒවා තියෙන්නේ රක්ෂිතයට එළියේ. අනිත් අතට රිටිගල ගත්තොත් වැහි කාලෙදී ඔය ගලකින් පහළට වතුර වැටෙන තැන් එකක් දෙකක් තියෙන්න පුළුවන් කමක් තියෙනවා. ඒ වගේ ඇරෙන්න එහෙම දිය ඇලි කියන එක බලන්න නම් රිටිගල සුදුසු තැනක් නෙමෙයි. අපි මේ දක්වා කතා කරපු දේවල් ටික කතා කරනකොට ඔයාලා සමහරෙක්ට හිතෙන්න පුළුවන් හරි. නමුත් මේ දෙකෙන් ඇවිදින්න වඩා පහසු එක කෝකද කියන එක. එතකොට සංචාරයේ පහසුව කියන එක පැත්තෙන් බැලුවොත් ඇවිදින්න තියෙන දුර අඩුවීම හින්දා රිටිගල සිංහරාජයට වඩා පහසුයි කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට කෙටි දුරක් ඇවිදලා සංචාරය ඉවර කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම සමහර පරිසර තත්ත්වයන් අනුවත් මේ පහසු අපහසු බව වෙනස් වෙනවා. දැන් රස්නේ ඊළඟට ආර්ද්‍රතාවය කියන එක වාතයේ ජල වාෂ්ප ප්‍රමාණය, ඒ කියන්නේ අපිට ඒක තේරෙනවා දාඩිය දැමීම කියන එකෙන්. අපි ගත්තොත් රිටිගල රස්නේයිනේ. සිංහරාජයේත් ඒ වගේ උණුසුම් තමයි. හැබැයි ඒකේ තරම් දැනෙන්නේ නැහැ ගොඩාක් ගහකොළ තියෙන හින්දා. අනික් පැත්තට සිංහරාජයට ගියාම ගොඩක් දාඩිය දානවා. ඒ දාඩිය ලේසියෙන් වාෂ්ප වෙන්නේ නැහැ. ඒකින්ද ඇඳුම් තෙත් වෙනවා. ඊට වැඩිය පහසුවක් තියෙනවා රිටිගලදී. දාඩිය දානවා. හැබැයි දාඩිය වාෂ්ප වෙනවා. ඊටත් වඩා දේ තමයි වැස්ස. සිංහරාජයට ගියොත් නැත්තම් වැස්සක් හම්බ වෙන්න හොඳටම chance එක තියෙනවා. නමුත් රිටිගල එහෙම නෙමෙයි. අවුරුද්දේ වැඩි කාලයක් වියලි. ඒක නිසා රිටිගලට ගියාම වැස්සක් හම්බ වෙන්න තියෙන chance එක සිංහරාජයේදී වගේ නෙමෙයි ගොඩක් අඩුයි. කැලේ ඇවිදින්න ගියාම වැස්සට අහු වීම කියන එකට ඔයා කැමති නැත්තම් එහෙමනම් රිටිගල තමයි වැඩියෙන් හොඳ. හැබැයි සිංහරාජය යනවනම් වැස්සකට අහු වෙන්නත් ඕනේ. නැත්තම් සිංහරාජ අත්දැකීම සම්පූර්ණ නැහැ. තව විශේෂම දෙයක් තමයි කූඩැල්ලෝ. සිංහරාජයේදී බොහෝ දුරටම කූඩැල්ලෝ හම්බ වෙන්න පුළුවන්. කල්ලාතුරකින් තමයි කූඩැල්ලෝ හම්බ නොවුනොත්. නමුත් රිටිගලේ යතින් නිදහස්. ඉතින් කූඩැල්ලන්ට බය නම් කූඩැල්ලන් ප්‍රශ්නයක් නම් සිංහරාජයට වැඩිය රිටිගල හොඳයි කියන්න පුළුවන්. හැබැයි කූඩැල්ලෝ ප්‍රශ්නයක් නොවන විදිහට යන්නත් පුළුවන්. ලීච් සොක්ස් පාවිච්චි කරන්න පුළුවන්. ලීච් සොක්ස් ගෙදරම හදා ගන්නත් පුළුවන්. ඒ ගැන අපි කරලා තියෙන වීඩියෝ එක බලන්න. ඒකෙන් කූඩැල්ලු ප්‍රශ්නේ ඇත්තටම විසඳ ගන්න පුළුවන්කම තියෙනවා. හරි දැන් එතකොට අපි මෙච්චර වෙලා කතා කරපු ඔය කරුණු ටික අපි සම්පින්ඩණය කරලා සමරයිස් කරලා බලමු. රිටිගලදීත් සිංහරාජයේදීත් දෙකේදීම කැලේ ඇවිදින්න පුළුවන්. හැබැයි වඩා දිග හයික්ස් කරන්න පුළුවන්කම තියෙන්නේ සිංහරාජයේදී. ඒ වගේම කඳු මුදුනකට යන්න පුළුවන්කම තියෙන්නේ සිංහරාජයේදී. මේ වනාන්තර දෙකම සුවිශේෂී පරිසර පද්ධති. හැබැයි එකක් අනිකට වඩා වෙනස්. මේ දෙකේදීම පොඩි සත්තු දකින්න පුළුවන්කම තියෙනවා. ලොකු සත්තු දකින්න තියෙන chance එක රිටිගලදී වඩා වැඩි කියලා කියන්න පුළුවන්. අර මුළු ලෝකෙම ලංකාවේ විතරක් ඉන්න සත්තු ආවේනික සත්තු කියලා අපි කියන්නේ. එහෙම අය වැඩිපුර දකින්න පුළුවන්කම තියෙන්නේ සිංහරාජයේදී. ඇත්තටම සිංහරාජයේදී මේ ආවේනික බව කියන එක, ඒ කියන්නේ ලංකාවට විතරක් සීමා වුණු බව කියන එක සත්තුන්ගේ ගස්වැල් වල දෙකේම හරියට ඉස්මතු වෙනවා. ඒ විදිහට රිටිගලදී ඉස්මතු වෙන්නේ පැරණි නටබුන්. ඒ හින්දා සෝබාදහම් චාරිකාවකුත් ඉතිහාස හෝ පුරාවිද්‍යා චාරිකාවකුත් එකට යන්න පුළුවන්කම තියෙන තැන රිටිගල. සිංහරාජයේදී ඒක සෝබාදහම් චාරිකාව. හොඳම සෝබාදහම් චාරිකාව. ඒ ඔන්න ඔය කරුණු ටික ඔයාගේ රුචි අරුචිකම් සහ හැකියාවන් අනුව සංසන්දනය කළාම ඔයාට තීරණය කරන්න පුළුවන්. ඔයා
තෝරගන්නේ රිටිගලද සිංහරාජද කියලා. හැබැයි යන්න පුළුවන්කමක් තියෙනවා නම් අවස්ථා දෙකක මේ දෙකටම යන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා නම් ඒ ගැන කමෙන්ට්ස් වලින් අපිට කියන්න. ලයික් එකක් දාන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. ආයෙ දවසක හම්බෙමු.